බජට් ප්‍රයිස් එකට හොඳ ෆීචර්ස් තියෙන ෆෝන් එකක් හොයන කෙනෙක් නම් ඔන්න ඔයා වෙනුවෙන්ම තමයි අද අපි වීඩියෝ එක ගෙනල්ලා තියෙන්නේ. ඉතින් ඔයාලට ගෙනල්ලා තියෙනවා Sony Xperia XZ2 එකයි Sony Xperia XZ3 එකයි. ඉතින් බැලු බැලමට මේ දෙකේ ඔයගොල්ලන්ට ලොකු වෙනසක් බලා ගන්න වෙන්නේ නැහැ. ප්‍රධාන වෙනස්කම් දෙක තමයි මේකේ XZ3 එකේ ඔයගොල්ලන්ට H glass එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම XZ2 එකේ H glass එකක් නෙමෙයි තියෙන්නේ, normal display එකක් තමයි තියෙන්නේ. ඉතින් XZ2 එකේ මම price එක කියලා පටන් ගන්නම්. XZ2 එක වලට රුපියල් 23500කට දැන් මොබි ඒසියා වලින් purchase කරන්න පුළුවන්. ඒ වගේම තමයි XZ3 ෆෝන් එක ඔයගොල්ලන්ට රුපියල් 27900කට මොබි ඒසියා වලින් purchase කරන්න පුළුවන්. ඉතින් මේකේ ඔයගොල්ලන්ට colors ඕන කලර්ස් එකක් මේ මිලදී ගන්න පුළුවන්. ඉතින් මේ ඇවිල්ලා අපේ sample item කීපයක් දාලා තියෙනවා. ඉතින් ඕන කලර් එකක් XZ3 වල XZ2 එකයි ඔයගොල්ලන්ට මොබි ඒසියා වලින් purchase කරන්න පුළුවන්. ඉතින් මේ දෙකේ ප්‍රධාන features ගැන කතා කරොත් ඔයගොල්ලන්ට fingerprint feature එක වගේම waterproof feature එක බලා ගන්න පුළුවන් වෙනවා. Sony phones ගොඩක් මේවල. ඉතින් XZ2 එකේ XZ3 එකේ waterproof facility එක ඔයගොල්ලන්ට දීලා තියෙනවා. ඒකෙම තමයි මේකේ wireless charging facility එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් 1 Mark 2, 5 Mark 2 වලත් නැති feature එකක් ඔන්න fast charging wireless charging ඔයගොල්ලන්ට මේ phones දෙකේ බලා ගන්න පුළුවන්. ඉතින් Gorilla 5 protection එක back glass එකටයි front glass එකට දෙකටම ලබා දීලා තියෙනවා. ඊට පස්සේ අපි කැමරා setup එක ගැන කතා කරොත් මේකේ front එකයි rear එකයි දෙකම single camera setup එකක් තියෙනවා. හැබැයි ඒ වුණාට මේකේ quality එක ඔයගොල්ලන්ට සාමාන්‍යයෙන් iPhone quality එකටම වගේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් quality එකක් තියෙනවා. ඉතින් Sony use කරලා තියෙන කෙනෙක් නම් දන්නවා අනිවාර්යයෙන්ම camera quality එක මොනවා වගේද කියලා. ඉතින් මේකේ XZ2 එකේ XZ3 එකේ දෙකේම 9 megapixel rear camera එකක් තියෙනවා. ඒකම XZ3 එකේ 13 megapixel front camera එකකුයි XZ2 එකේ 5 megapixel front camera එකකුයි තමයි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ මේකේ අපි කතා කරොත් එහෙම AUX port එක ගැන මේක ඔයගොල්ලන්ට AUX port එකක් බලා ගන්න වෙන්නේ නැහැ. ඉතින් මේකේ type C ඔයගොල්ලෝ hand free එකක් use කරනවා නම් headset use කරනවා නම් port එක අනිවාර්යයෙන්ම type C තමයි තියෙන්න ඕනේ. ඉතින් ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයගොල්ලන්ට අපේ phone එක purchase කරන කෙනෙක් නම් අපේ ගාව ඔයගොල්ලන්ට AKG brand එකකින් ඒ වගේම තවත් brand කීපයකින්ම type C hand free මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඒකෙන් මේකේ back cover tempered කියන කතා කරොත් ගොඩක් දෙනෙක්ට හොයාගන්න අමාරුයි. ඉතින් හැබැයි මොබි ඒසියා වලින් purchase කරන ඔයාලට අපෙන්ම back cover එකයි tempered එකයි Sony වල support කරන හොඳ charges model කීපයකුත් අපි ගෙනල්ලා තියෙනවා. ඉතින් ඒ ඔක්කොම අපේ package එකක් විදිහට ඔයගොල්ලන්ට purchase කරන්න පුළුවන්. ඉතින් තවත් විශේෂ දෙයක් මතක් කරන්න ඔයගොල්ලන්ට ලංකාවේ එකම ආයතනයේ අපි cash on delivery විදිහට phones deliver කරන්න. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් අපේ contact numbers තියෙනවා WhatsApp හරහා contact කරගන්න පුළුවන්. එහෙම නැත්නම් Facebook කරා පුළුවන්. ඉතින් cash on delivery විදිහට ඕනනම් ඔයා දුර ඉන්න කෙනෙක් නම් phone එක purchase කරන්නත් පුළුවන්. ඒ වගේම අපේ shop එකේ තියෙන කිරිබත්ගොඩ ඕනනම් ඇවිල්ලා purchase කරන්න පුළුවන්. ඉතින් මේක condition ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. 100%ක්ම brand new condition තියෙනවා. ඉතින් scratches මුකුත් නැහැ. display ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. කිසිම හීරීමක් නැහැ. ඉතින් මේ වගේ brand new condition phones මේ price එකට ගන්න තියෙන්නේ මොබි ඒසියා වල විතරයි. ඉතින් ඔයගොල්ලෝ තවත් තැන්වල සමහර මීට වඩා අඩුවට තියෙන්න පුළුවන්. හැබැයි display damages, display burn ඔය වගේ ගොඩක් issues තියෙනවා. ඉතින් අපේ contact details මම පල්ලා description එකේ දාලා තියෙනවා. මේ වගේ අලුත්ම offers දැනගන්න දැන්ම අපිව follow කරලා තියාගන්න. අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න. එහෙනම් guys අපි ගෙනියන සුබ දවසක්.